සුබ දවසක් වේවා ඔබට. අපේ අලුත්ම වීඩියෝව තනි පද ජත්‍ර පද තනි පද නැත්නම් තනි වචන කියලා අපි කියනවා. ඒ වගේම ජත්‍ර පද කියලා කියනවා. මේ කාරණාව මේ විෂය සම්බන්ධයෙන් අප ගෙනෙන පළවෙනි වීඩියෝව අපේ channel එකේ 12 වෙනි වීඩියෝ එක හැටියට තමයි අපි මේක නිකුත් කරන්නේ. මීට කලින් අපි වීඩියෝස් 11ක් නිකුත් කරලා තිබුණා. ඒ අතරින් සාමාන්‍ය දැනීම සම්බන්ධයෙන් වීඩියෝ 6ක්, සාමාන්‍ය දැනීම වීඩියෝ 6න් 4ක්ම අපි කාලීන දැනුම සම්බන්ධයෙන් නිකුත් කරා. ඉතුරු දෙක කාලීන නොවන දැනුම සම්බන්ධයෙන්. ඊට පස්සේ අපි විභාග වලට සූදානම් වෙන ආකාරය සම්බන්ධයෙන් වීඩියෝස් 4ක් නිකුත් කරා. සාමාන්‍ය පෙළ විභාගය, ඒ වගේම අනිකුත් සියලු පොදු විභාග සම්බන්ධයෙන් වීඩියෝස් නිකුත් කරා. ඊට පස්සේ අපි කාලීනව සාකච්ඡාවල බඳුන යුතු මාතෘකාවක් වෙන මේ අධ්‍යාපනික ශාස්ත්‍රීය පාසල් අධ්‍යාපනය, ටියුෂන් අධ්‍යාපනයට යට වෙච්ච ආකාරය පිළිබඳව සාකච්ඡාවක් ආරම්භ කිරීමට බලාපොරොත්තු වෙමින් ඒ සඳහා ප්‍රවේශයක් ලබා ගත්ත තව වීඩියෝවක් නිකුත් කරලා දැන් මේ අපි නිකුත් කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ 12 වෙනි වීඩියෝ එක තනි වචන එහෙම නැත්නම් ජත්‍ර පද සම්බන්ධයෙන්. අපි බලමු මුලින්ම අපි අපේ අර අනිකුත් සාමාන්‍ය දැනීම වීඩියෝ වල අපි කලින් නිකුත් කළා වගේ මුලින්ම අපි කාරණා 20 සාකච්ඡා කරනවා. ඊට පස්සේ ඒකට තනි වචනය මොකක්ද කියන පිළිතුර අපි ලබා දෙනවා. මේකෙත් කලින් මේ වගේම ප්‍රශ්න 20ක් තමයි සාකච්ඡා කරන්නේ. හරි, එහෙනම් අපි පටන් ගමු. සියල්ල දන්නා වූ පළවෙනි ප්‍රශ්නය 1. 2. රජ කෙනෙකු නොමැති කාල වකවානුව කුමක්ද? 3 වෙනි ප්‍රශ්නය. මොනරාගේ නාදය මේකට කියන තනි පදය මොකක්ද? 4 වෙනි ප්‍රශ්නය. ප්‍රශ්නයක් මත වූ විට ජනතාව නගන හඬ කුමක්ද? ඒ හඬට කියන වචනය මොකක්ද? 5 වෙනි ප්‍රශ්නය. මඩෙහි උපන් කියන කාරණාවට කියන තනි පදය මොකක්ද? ඊට පස්සේ 6. බොහෝ කාලයක් පවතින මේකට කියන තනි පදය මොකක්ද? 7 වෙනි ප්‍රශ්නය. ගනුදෙනු කරුවන් අතර සිටින ලාභ ලබන අය මොකක්ද මේකට කියන තනි පදය? 8 වෙනි ප්‍රශ්නය. වීදුරුවෙන් කළ. 9 වෙනි ප්‍රශ්නය. උසට සරිලන මහත ඇති මොකක්ද කියන වචනේ? 10 වෙනි ප්‍රශ්නය. ඊතා අඩු ඇසූ විරූ දේ ඇති. බලන්න ඔබට මතකද කියලා. 11 වෙනි ප්‍රශ්නය. හිතුවක්කාර ලෙස ක්‍රියා කිරීම. ඔබ දන්නවා වෙන්න පුළුවන්. නැත්නම් අපි පිළිතුරු දෙන්නවා. 12 වෙනි ප්‍රශ්නය. කළගුණ නොසලකන්නා. කවුද මේ කළගුණ නොසලකන්නා? 13 වෙනි ප්‍රශ්නය. ජීවිතය ඇති තාක් කල්. ජීවිතය තිබෙන තාක් කල් කියන එකට තියෙන පදය. 14 වෙනි ප්‍රශ්නය. පුස් කොළවල අකුරු ලියන කූර කුමක්ද? 15 වෙනි ප්‍රශ්නය. බෝංචි මෑ ආදී අයත් වන ශාක කුලය කුමක්ද? 16 වෙනි ප්‍රශ්නය. මුලින්ම ගෙඩි හටගත් කියන අදහසට එන වචනය මොකක්ද? 17 වෙනි ප්‍රශ්නය. සැමදා කොළපාට ගෙන තිබෙන. හැමදාම කොළපාට වෙලා තිබෙන කියන එකට දෙන අර්ථය වචනය. 18 වෙනි ප්‍රශ්නය. නැව්වල බඩුවලට බදු අය කරන ස්ථානය කුමක්ද? 19 වෙනි ප්‍රශ්නය. සුකෝපභෝගයෙන් තොර මේ අදහසට දෙන තනි පදය කුමක්ද? 20 වෙනි ප්‍රශ්නය. දෙව් මිනිසුම් සහිත මේකට කියන තනි පදය මොකක්ද? අපේ කාරණා 20 ප්‍රශ්න 20 අපි ඔබට ඉදිරිපත් කරලා තියෙන්නේ. ඒකට ඔබ බලන්න මේ කාරණා වලින් ඔබට කීයක් ඔබේ මතකයේ තිබුණාද කියලා. අපි හිතනවා ඔබ විභාගයට සූදානම් වුණ කෙනෙක් නම් මේකෙන් වැඩි ප්‍රමාණයක් 10කට වැඩි ප්‍රමාණයක් ඔබට පුළුවන් වෙන්න ඇති කියලා. ඔබට බැරි වුණා නම් මොනවා හරි දෙයක් ඒ දෙයට පිළිතුරු දැන් අපෙන් අහගන්න පුළුවන්, අපි ලබා දෙනවා. ඊට පස්සේ ඔබ මේක මතකයේ තබා ගන්න. ඔබට සාමාන්‍ය පෙළ විභාගයකට වෙන්න පුළුවන්, උසස් පෙළ විභාගයකට වෙන්න පුළුවන්, වාර විභාගයකට වෙන්න පුළුවන්, පාසල් අධ්‍යාපනය ලබන දරුවන්ට මේ ප්‍රශ්නය අහන්න පුළුවන්. මේ ප්‍රශ්න අහන්න පුළුවන් සිංහල භාෂාවට. ඒ වගේම තරග විභාග, පාසල් අධ්‍යාපනයෙන් පසු ඔබ මුහුණ දෙන තරග විභාගවලදී සිංහල භාෂාව පිළිබඳ ප්‍රශ්න පත්‍රවලට මේක අහන්න පුළුවන්. සමහර ලාවට සාමාන්‍ය දැනීම ප්‍රශ්න පත්‍රවලදී යම් විදිහක මේක පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ තනි වචන ජත්‍ර පද ප්‍රශ්නවලදී. ඒ වගේම තමයි සමහර වෙලාවට බුද්ධි කලම්බනයේ බුද්ධි පරීක්ෂණ ප්‍රශ්නවලටත්
මේක භාවිතා කරන්න පුළුවන් විවිධ ආකාරවලින් ඔබගේ දැනුම මැනීම සඳහා. හරි අපි දැන් බලමු ප්‍රශ්න 20 ඉවරයි පිළිතුරු 20 මොනවද කියලා. සියල්ල දන්නා වූ මේකට කියන්නේ සර්වඥ. සර්වඥ ධාතු කියලා අපි කියනවා රහතන් වහන්සේලාගේ ධාතු වලට. මොකද වුන් සියලුම දේ දැනගෙන නිවන් අවබෝධ කරගත්තු පිරිසක් ඒ නිසා. දෙවෙනි ප්‍රශ්නය. රජ කෙනෙකු නොමැති කාලවකවානුව. මේකට කියන වචනේ අරාජක. අරාජක. අපි අරාජික කියලා සමහර ලාවට පාවිච්චි කරනවා වචනයක්. රටක් හැටියට අසාර්ථක වීම වලදී මේ රජ කෙනෙකු නොමැති කාලවකවානුවට කියන්නේ අරාජක. ඇත්තටම ඉතින් රටක් අරාජක වෙන්නේ රජෙක් නැති වුනහම කියන අර්ථය අපිට ගන්න පුළුවන්. තුන්වෙනි ප්‍රශ්නය මොනරාගේ නාදය. මොනරාගේ නාදය කේකරාවය. කේකාරාවය. කේකාරාවය. හතරවෙනි ප්‍රශ්නය ඇහුවේ ප්‍රශ්නයක් මතු වූ විට ජනතාව නගන හඬ. මේකට කියන වචනය තමයි උද්ඝෝෂණය. අපි කවුරුත් දන්න නිතර අහන්න ලැබෙන වචනයක්. හැමදාම රූපවාහිනිය බැලුවත් දකින්න ලැබෙන සිදුවීම තමයි උද්ඝෝෂණය කියන වචනේ භාවිතා කිරීම. පස්වෙනි ප්‍රශ්නය මඩෙහි උපන් පංකජ. මඩෙහි උපන් පංකජ. ඊළඟට හයවෙනි ප්‍රශ්නය බොහෝ කාලයක් පවතින. බොහෝ කාලයක් පවතින කියන්නේ චිරස්ථායි. චිරස්ථායි කියන වචනය. හත්වෙනි ප්‍රශ්නය අපි ඇහුවේ ගනුදෙනු කරුවන් අතර සිටින ලාභ ලබන අය කවුද? මේ අයට කියන වචනේ. තැරව් කරුවන්. ගනුදෙනු කරුවන් අතර ඒ කියන්නේ නිෂ්පාදකයාත් මිලදී ගන්නත් අතර ඉන්න අතරමැදියෝ තැරව් කරුවෝ හැටියට හඳුන්වනවා. ඔවුන් මේ ගනුදෙනුවේ යම්කිසි කුඩා කාර්යභාරයක් යම්කිසි අතරමැදි කාර්යභාරයක් සිදු කරමින් මුදල් උපය ගන්නවා. 10 වෙනි ප්‍රශ්නේ අපි ඇහුවේ ඊට අඩු ඇසු විරුදේ ඇති. ඊට අඩු අසු විරුදේ ඇති අල්ප ශ්‍රුත. ඊළඟට 11 වෙනි ප්‍රශ්නය හිතුවක්කාර ලෙස ක්‍රියා කිරීම. හිතුවක්කාර ලෙස ක්‍රියා කිරීමට කියන්නේ අත්තනෝමතික. 12 වෙනි ප්‍රශ්නේ අපි ඇහුවේ කළගුණ නොසලකන්නා. කළගුණ නොසලකන්නාට කියන්නේ අකෘතඥයා. 13 වෙනි ප්‍රශ්නේ ඇහුවේ ජීවිතයේ ඇති තාක්කල් යාව ජීව. 14 වෙනි ප්‍රශ්නේ අපි ඇහුවේ පුස්කොළවල අකුරු ලියන කූර. මේකට කියන්නේ පන්හිඳ කියලා. 15 වෙනි ප්‍රශ්නේ අපි ඇහුවේ බෝංචි මෑ ආදිය අයත් වෙන ශාක කුලය කුමක්ද කියලා. මේ රනිල කුලය. රනිල කුලයේ ශාක තමයි ওই බෝංචි මෑ වගේ කරල් හැදෙන දේවල්. ඒ වගේම 16 වෙනි ප්‍රශ්නය මුලින්ම ගෙඩි හටගත් කියන අදහස දෙන තනිපදය නාඹුල්. නාඹුල්. 17 වෙනි ප්‍රශ්නය සැමදා කොළපාටගෙන තිබෙන. සැමදා කොළපාටගෙන තිබෙන සදාහරිත. සදාහරිත. අහලා තියෙන වචනයක් ඔබ. 18 වෙනි ප්‍රශ්නය නැව්වල බඩුවලට බදු අය කරන ස්ථානය කුමක්ද? මෙතන තමයි රේගුව. එතකොට මේ රේගුව කියන එක මුල් කාලීනව නැව්වලින් තමයි දේශාන්තරව භාණ්ඩ ප්‍රවාහනය සිදු කළේ. නමුත් පසු කාලීනව මේ ගුවන් යාන ඇතිවීමත් එක්කලා ගුවන් තොටුපොළ තුලත් රේගුව ක්‍රියාත්මක වෙනවා. දැන් ඒ අනුව දැන් නැව් නවත්තන ස්ථානයේ නැව් වලට භාණ්ඩ පටවන ස්ථානයේ වන වරායෙත් ගුවන් තොටුපොළේ රේගුව ක්‍රියාත්මක වෙනවා. 19 වෙනි ප්‍රශ්නය ආවේ සුකෝපභෝගයෙන් තොර කියන අදහස. නිරාමිස. බුදුදහමේදී නිරන්තරයෙන් භාවිතයට පත්වෙන භාවිතා කරන වචනයක්. 20 වෙනි ප්‍රශ්නේ අපි ඇහුවේ දෙව් මිනිසුන් සහිත. දෙව් මිනිසුන් සහිත කියන එක සනරාමර. සනරාමර. මේක තමයි 20 වෙනි ප්‍රශ්නේ. යනු අපේ ප්‍රශ්න 20ට උත්තර අපි කතා කරලා ඉවරයි. ප්‍රශ්න 20ත් අහලා උත්තරත් කතා කරලා ඉවරයි. අපි ඔබට මතක් කරන්නේ ඔබගේ විභාග සූදානම තුල ඔබ මේ කාරණා පිළිබඳව වැඩි අවධානයක් යොමු කරන්න. මේ වගේ තවත් ඒවා ඔබ හොයාගන්න. අපේ ඉදිරි වීඩියෝ වලදී අපි තවත් ඒවා දෙන්නම්. නිරන්තරයෙන් ඔබ අහන දන්න දේවල් වලට වඩා අපි උත්සාහ කරන්නේ ඔබට ඇස නොගැටෙන ඔබේ අවධානයට ලක් නොවන ඔබට හසු නොවන දේවල් ප්‍රශ්න වලට අහන්න පුළුවන් දේවල් අපි ලබා දෙන්න තමයි උත්සාහ කරන්නේ. ඒතොර අපේ වීඩියෝ ටික ඔබ බලන්න. ඔබගේ විභාගයට අවශ්‍ය කරන දැනුම ඒ තුලින් ලැබෙනවද කියලා බලන්න. ඒ ලබා දීලා තිබෙන ප්‍රශ්න පිළිතුරු සමග
ඔබ ජයග්‍රාහී ගමනක් යන්න අවශ්‍ය කරන පදනම සකස් කරගන්න. අපි ආයෙත් දවසක මේ වගේ තවත් වීඩියෝකින් ඔබ ගාවට එනවා. එතකන් ඔබ ඔබගේ විභාගයට සූදානම් වෙන්න. අපේ වීඩියෝස් කීපයක් අපි නිකුත් කරලා තියෙනවා විභාගයට සූදානම් වෙන ආකාරය සම්බන්ධයෙන්. ඉදිරියේදී අපි තවත් ඒවා ඒ වගේ නිකුත් කරනවා. ඒ දේවල් බලන්න. අපි එකක් නිකුත් කරලා තිබුණා විභාගයට කලින් විභාගයකට සූදානම් වෙන කෙනෙක් කලින් මුලින්ම කළ යුත්තේ මොකක්ද? පළවෙනි පියවර හැටියට කරන්න ඕනේ මොකක්ද කියන එක. ඊගාවට අපි දාලා තිබුණා ඒ වගේම විභාගයකදී මේ සාර්ථක ප්‍රතිඵලයක් ගන්න අනුගමනය කරන්න ඕනේ ක්‍රියාමාර්ග මොනවද කියලා වීඩියෝස්. ඉතින් මේවා බලන්න. බලලා ඔබ ඔබගේ ජයග්‍රහණයට අවශ්‍ය කරන පදනම අවශ්‍ය කරන සහයෝගය ඒ තුලින් ලබා ගන්න. ඔබ වෙනස් වෙන්න ඕනේ දේවල් ටික වෙනස් කරගන්න. එහෙම කරලා සාර්ථක ප්‍රතිඵලයකට යන්න ඔබට හැකියාව ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අපි ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. එහෙනම් මතක් කරනවා සමුගන්න කලින් අපේ channel එක subscribe කරන්න. ඔබ යාළුවන්ට, ඔබගේ හිතමිතුරන්ට, ඔබගේ ඥාතීන්ට වෙන්න පුළුවන්, සහෝදර සහෝදරයන්ට වෙන්න පුළුවන් මේ වීඩියෝ බලන්න අවස්ථාව ලබා දෙන්න. ඔබගේ Facebook, Twitter ඒ වගේ සමාජ ජාල වෙබ් අඩවි හරහා මේක ෂෙයා කරන්න. ඒ වගේ මේක ඔබ තෘප්තිමත් නම් ඔබ සතුටු වෙනා මේකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔබගේ අදහසක් ප්‍රකාශ කරන්න. මොකක් හෝ කමක් නැහැ ඔබට තිබෙන අදහසක් මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ප්‍රකාශ කරන්න එක අපිට වටිනවා. එහෙනම් අපි ආයෙත් දවසක හමු වෙමු. ජය වේවා.